බරට රත්තරන්. අයියේ අර කද පුතා කරන්න සති දෙක්කින් ඉස්කෝලයක් විභාගට තව මාසේ ඉස්කෝල වියදන් එක්ක මාරුයිස අපිට ඉන්න දක්ෂය ඔයා පුතා තාත්ත කොන්ද එක්ක බෑස මේක කරගත්ත නැත්තං අපි වගේ මිනිස්සුන්ට අධ්‍යාපනය කියන්නේ අත්තටු අත්තටු තමන්ගෙනම් කොහටද පුතා පියාඹන්න බැරි එන්නේ ඉස්කෝලේ මට නැති වුණාට කමක් නෑ සර් මං ඒ අත්තරු නංගිට හරි දෙන්න දියුණු නිදහස් අධ්‍යාපනයක් ලස්සන ජීවිතයක් වෙනුවෙන්